साधु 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 बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि मम बुद्धुं शरणयामि मम धम्मं शरणयामि मम संघं शरणयामि साधु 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 ඔබ සැමට තෙරුවන් සරණයි. අප භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ චතුර සංඛ්‍ය කල්පලක්ෂයක් වූ අතිමහත් කාලයක් මුළුල්ලේ දහම් පුරා අවබෝධ කරගත් ලෝක ධාතු යථාර්ථය පිළිබඳ යම් ධර්ම කරුණු ටිකක් සාකච්ඡා කිරීමටයි අප මෙම වැඩසටහනින් බලාපොරොත්තු වන්නේ. මෙහි විශේෂත්වය වන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන ලද පරමාර්ථ ධර්ම ස්වභාවයට කිට්ටු ධර්ම ස්වභාවයෙන් මෙම සාකච්ඡාව පවත්වාගෙන යාම. සාමාන්‍යයෙන් ඒ සම්මුති ධර්මෙන් ඈත් වුණු පරමාර්ථ ධර්මයට ළඟා වුණු ධර්ම ස්වභාවයක් තමයි අප මෙම වැඩසටහනින් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව අනුව එම දේශනාවන්හි බොහෝ දේශනා ප්‍රමාණයක ඒ සඳහන් වන කරුණ අනුව අපට සිතන්නට වෙන්නේ භාග්‍යවතුන් වහන්සේ මේ ශරීර කූඩුව පිළිබඳ වැඩි අවධානයක් යොමු කරලා දහම් දේශනා කර බවක්. බොහෝ සූත්‍ර පිටකවල අන්තර්ගත වෙන්නේ මේ ශරීරයේ ස්වභාවය කුමක්ද කියන එක බව. ශරීරය සෑදී තිබෙන ආකාරය පිළිබඳ ඒ දුක්ඛත්වය, ඒ අනිත්‍ය බව, ඒ අනාත්ම බව තමයි අප භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. මේ අනුව අපි ඒ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ ආකාරය අනුව අපි මෙම දහම් පණිවිඩය අවබෝධ කරගන්නකොට මූලිකවම දහම් කරුණු සඳහා තැන දෙන්නේ මේ ශරීරය පිළිබඳ දේශනා කරන ලද ධර්මතාවයන්ට. සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ශරීරය පිළිබඳ දේශනා කරන විට අපිට පෙනී යනවා මේ බඹයක් වූ ශරීරය කොටස් දෙකකට සම්මා සම්බුදුරජාණන් වහන්සේ බෙදා දක්වලා තියෙනවා. මේ ශරීරය කොටස් දෙකකට බෙදා දක්වලා තමයි ධර්ම දේශනා කරලා තියෙන්නේ. අපි මුලින්ම බලමු ඒ කොටස් දෙක මොකක්ද කියලා. මෙම ශරීර කූඩුව කොටස් දෙකයි. එකක් රූපකය, අනිත් එක නාමකය. ඒ කොටස් දෙක උපයෝගී කරගෙන තමයි අනුසාරයෙන් තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරලා තියෙන්නේ. මෙම රූපකය හා නාමකය දෙකේ එකතුවකින් තමයි මේ ශරීරය මේ ආකාරයෙන් ක්‍රියාත්මක වන්නේ. අපි මෙහිදී සාකච්ඡා කරන්නට සූදානම් වන්නේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ ආකාරය අනුව මෙම රූපකය නිර්මාණය වෙලා තියෙන්නේ කොහොමද කියලා. බාහිරව බැලූ බැල්මට මෙම රූපකයේ නිර්මාණ ස්වභාවය අපිට දැක ගන්නට පුළුවන්. මේ රූප රාමුව අනුව මේ පුරුෂයෙකුගේ කයක්, එතකොට මේ තියෙන ස්ත්‍රී රූපයක්, ස්ත්‍රීකගේ කයක්. මේ බැලූ බැල්මට බාහිර ස්වභාවය නම් අපිට මෙන්න මේ අයුරින් හැදිලා තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. හිස, අත්පා, පපු ප්‍රදේශය, බඩ, කකුල් ආදී වශයෙන් අපිට මේ බාහිර ස්වභාවය මේ සම්මුතියක් විදිහට අපි දන්න විදිහට දක්වන්නට පුළුවන්. මේ රූපකය කියන එක ඔය ආකාරයේ ඒ බාහිර මිමි වලින් මැනලා ඒ බාහිර ආකාරයට පෙනෙන සරල පෙනුමෙන් මෙහි පිළිබඳ යථාර්ථය අවබෝධ කරගන්න ලැබෙන්නේ නැහැ. මේ පිළිබඳ යථාර්ථවාදීව ඇත්ත ඇති සැටියෙන්ම දැන ගැනීම පිණිස මෙම ශරීරය හැදිලා තියෙන ශරීරයේ රූප ස්වභාවය හැදිලා තියෙන පුංචිම ඒකකයේ වෙත අපි
ළඟා වෙන්න ඕන. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කළ ආකාරය අනුව මෙම රූප කය නිර්මාණය වෙලා තියෙන පුංචිම ඒකකය පිළිබඳ අවබෝධයක් ගන්න ඕනි. මෙම ශරීර කූඩුවේ රූපමය ස්වභාවය පිළිබඳව අවබෝධයක් ගන්නට. රූපකය ගැන ඉගෙන ගන්නට කලින් අපි පුංචි උදාහරණයක් ගැන ඔය ඇත්තන්ට පවසන්නම්. අපි හිතමු ඔය ඇත්තන්ට දීලා තියෙනවා මෙන්න මේ වගේ මිදි පොකුරක්. මෙම මිදි පොකුර ගැන අධ්‍යයනයක් කරන්න කියලා. එතකොට පින්වත් ඔබ සැම කොයිම මොහොතකදීවත් සර්ව සම්පූර්ණයෙන්ම මේ මිදි පොකුර ගැන සම්පූර්ණයෙන්ම පළවෙනි සැරේටම ඉගෙන ගන්න යන්නේ නැහැ. ඔය ඇත්ත දන්නවා මේ මිදි පොකුර පිළිබඳ අධ්‍යයනය කරන්න ගියොත් ඒක වඩාත් සංකීර්ණයි. ඒක නිසා ඔයගොල්ලෝ තීරණය කරනවා මිදි පොකුර ගැන ඉගෙන ගන්නවට කලින් මිදි ගෙඩියක් ගැන ඉගෙන ගත්තොත් මේ මිදි පොකුර ගැන ඉගෙන ගන්න එක වඩාත් ලේසි කියලා. මොකද මේ මිදි පොකුරම නිර්මාණය වෙලා තියෙන්නේ මිදි ගෙඩි වල එකතුවකින් නිසා මිදි ගෙඩියක ලක්ෂණ මිදි ගෙඩියක තියෙන ස්වභාව ලක්ෂණ යම් තාක්ද එම ස්වභාව ලක්ෂණ වලින් අන්‍ය වෙන්නේ නැහැ මිදි පොකුර වෙන් වෙන්නේ නැහැ මිදි පොකුර. ඒක යම් ස්වභාව ලක්ෂණයක් මිදි ගෙඩියක තියෙනවා නම් ඒ ස්වභාව ලක්ෂණම ඒ ගති ලක්ෂණම මේ මිදි පොකුරෙත් දක්නට ලැබෙනවා. එහෙනම් ඔයගොල්ලෝ මෙතනදී උත්සාහ කරනවා මේ මිදි පොකුරෙන් ගෙඩියක් ගලවලා අරගෙන ඒ ගෙඩිය ගැන අධ්‍යයනය කරන්න. මේක ගෙඩියක් ගැන අධ්‍යයනය කරන්න. එතකොට මේ අධ්‍යයනය කරන ගෙඩියේ තියෙන ස්වභාව ලක්ෂණ වලින් වෙන් වෙන්නේ නැහැ මේ මිදි පොකුරේ ලක්ෂණ. අන්න ඒ වගේ තීරණයකට එනවා. ඒ වගේමයි ඔයාලා මේ මිදි පොකුර ගැන ඉගෙන ගන්නට යනකොට මේ මිදි ගෙඩියෙන් ඔයගලන්ට ගලවන්න සිද්ධ වෙනවා. මොකද මේ සෑම මිදි ගෙඩියක්ම එක වගේද කියලා බලන්න එපා. ඒක නිසා ඕගොල්ලන්ට මේ මිදි ගෙඩිය ගලවලා බලන්න සිද්ධ වෙනවා මේ එක වගේමද හැම ගෙඩියක්ම කියලා. අන්න එතකොට ඕගොල්ලන්ට තව දෙයක් වැටහෙනවා. දැන් අර මිදි ගෙඩියෙන් මේ මිදි පොකුරෙන් ගැලෙව්වට පස්සේ මිදි පොකුර කියලා එකක් ඔයාලට ලැබෙන්නේ නැහැ. මිදි ගෙඩි තිබුණට ඇත්ත වශයෙන්ම මිදි පොකුර කියලා එකක් නැති බව ඔය ඇත්තන්ට වැටහෙන්න පටන් ගන්නවා. සත්‍ය වශයෙන්ම මිදි ගෙඩි තියෙනවා. හැබැයි මිදි ගෙඩි වලින් සකස් වුණු මිදි පොකුර නැහැ. එන සත්‍ය දෙයක් තිබුණේ නැති වෙන්න විදිහක් නැහැ. මිදි ගෙඩිය සත්‍ය වශයෙන්ම තිබිච්ච නිසා මිදි ගෙඩි ටික තියෙනවා. මිදි පොකුර සත්‍ය වශයෙන්ම තිබුණේ නැහැ. එහෙනම් මිදි ගෙඩියෙන් අයින් කරනකොට මේ මිදි පොකුර එතනින් නැති වෙලා යනවා. එහෙනම් මෙන්න මෙතනදී අපි යම් දල අදහසක් ගමු. මෙන්න මේ උදාහරණය අනුව මේ මිදි පොකුර කියන එක අපි පනවාගත් සම්මුතියක්. සත්‍යයි කියලා පනවාගෙන තියෙනවා. හැබැයි ඇත්තටම මිදි පොකුරක් එතන නැහැ. ඇත්තටම තියෙන්නේ එතන මිදි ගෙඩි පමණයි. එහෙනම් මිදි ගෙඩි සත්‍ය වශයෙන්ම තියෙන දේවල්. සත්‍ය වශයෙන්ම මිදි ගෙඩි තියෙනවා කියලා අපිට මෙතනදී අදහස් කරන්න පුළුවන්. එහෙනම් අන්න එතන සත්‍ය වශයෙන්ම තිබෙන නිසා අපි එතට කියනවා පරමාර්ථ කියලා. එහෙනම් මිදි ගෙඩිය මේ උදාහරණය අනුව මිදි ගෙඩිය පරමාර්ථ. මේ මිදි පොකුර කියන එක සම්මුතියක්. මොකද සම්මුතිය මේ ආකාරයෙන් විශාලව තිබුණට මේ සම්මුතිය ලියලා බලනකොට එහි තුල සම්මුතිය නැති වෙලා පරමාර්ථ ස්වභාවයට බැසගත්තා. එහෙනම් මිදි ගෙඩිය කියන එක මේ පුංචිම ඒකකය, මේ මිදි පොකුර හැදිලා තියෙන පුංචිම ඒකකය මිදි ගෙඩිය, මේක පරමාර්ථයක්, මේ මිදි පොකුර සම්මුතියක්. එහෙනම් මෙන්න මේ ආකාරයට අපේ ශරීරයත් සෑදී තිබෙන පුංචි මේකකේ කුමක්ද කියන එක පිළිබඳ අපි සොයා ගන්න ඕන. මේ අප ශරීරයේ සෑදී තිබෙන ඒ සියුම් ඒකකය මේ භෞතික උපකරණ වලින් සොයා ගන්න ලැබෙන්නේ නැහැ.
මොකද එම භෞතික උපකරණ පවා හැදිලා තියෙන්නේ ඒ සියුම් ඒකකයන්ගෙන් නිසා ඒ භෞතික උපකරණ වලින් නම් කවදාවත් සොයා ගන්න ලැබෙන්නේ නැහැ. මේ රූපමය ස්වභාවය සැදී තිබෙන පුංචිම ඒකකය බාහිර උපකරණ අනුසාරයෙන් උදව්වෙන් අපිට කොයිම දිනකවත් සොයා ගන්නට ලැබෙන්නේ නැහැ. ඒ පිළිබඳ සියලු පරමාර්ථ සත්‍ය භාග්‍යවතුන් වහන්සේ නුවණින් දැන දැක අපට දේශනා කළා. අපට සිද්ධ වෙනවා භාග්‍යවතුන් වහන්සේ ඒ දැන දැක ඒ දේශනා කරන ලද ඒ පරමාර්ථ ධර්ම පිළිබඳ අධ්‍යයනයෙන් මෙම පුංචිම ඒකකය ගැන සොයන්නට. අපි මෙම ශරීර කූඩුව කොටස් දෙකකට වෙන් කරගත්තා. එකක් නාමකය, අනිත් එක රූපකය. අපි මේ අවස්ථාවේදී නාමකය කියන එක පසුවට සාකච්ඡා කරන්නට තියලා රූපකය විතරයි අපි සාකච්ඡා කරන්නට ගත්තේ. එෙහිදී දැන් අපි යන්නේ මෙම රූපකය නිර්මාණය වෙලා තියෙන පුංචිම ඒකකය සොයාගන්න. මෙම රූපකය සෑදී තිබෙන පුංචිම ඒකකය සොයාගන්න. එක සාමාන්‍යයෙන් මේ භෞතික උපකරණ වලින් සොයා ගන්නට බැරි ඒකකයක්. අපි සාමාන්‍යයෙන් සඳහන් කරන දැනට ඔය විද්‍යාව තුල කියන්නේ සයන්ස් කියන ඒ විෂය තුල සොයාගෙන තියෙන සෛලය, ඒ පරමාණුව, ඒ දෙකක් නෙමෙයි මේ ශරීරය හැදිලා තියෙන පුංචිම ඒකකය. සම්මා සම්බුදුරයන් වහන්සේ දේශනා කරන ආකාරයට අනුව එම සෛල, ඒ පරමාණු හැදිලා තියෙන්නේ තවත් පුංචි එකක කෝටි ප්‍රකෝටි ගානක එකතුවකින්. සෛලය කියන එක පුංචි කොටස් වලට බෙදලා දමන්නට පුළුවන්. ඒ කියන්නේ ඒක නෙවෙයි එහෙනම් යමක් දෙකකට කඩන්නට පුළුවන් නම් ඒක එකක් නෙවෙයි. ඒක දෙකක්. සොයාගෙන ගිහිලා ඔන්න යමක් අපිට ලැබෙනවා. ඒක දෙකකට කඩන්න බෑ. අන්න ඒක තමයි එතකොට ඒකක විදිහට ගන්නට වෙන්නේ. පරමාණු කියන සංකල්පය ගත්තත් ඒ පරමාණු කියන ඒ සොයා ගැනීම ඒ විද්‍යා විෂය තුලම ඒ සොයාගත් ඇත්තන්ම ප්‍රකාශ කරනවා ඒ තවත් පරමාණුකින් වේගයෙන් අනිත් පරමාණුවට පහර දුන්නට පස්සේ එම ප්‍රතික්‍රියාව නිසා ඒ පරමාණු පුංචි පුංචි කොටස් වලට කැඩිලා පරමාණුක ශක්තිය බවට පත් වෙනවා කියලා. එහෙනම් පරමාණුවත් නෙමෙයි පුංචිම ඒකකය. පරමාණුවත් කොටස් වලට කඩන්න පුළුවන් නිසා ඒකත් නෙමෙයි මේ රූප ස්වභාවය හැදලා තියෙන පුංචිම ඒකකය. සෛලයක් නෙමෙයි, සෛලයක් නොයෙකුත් කොටස් වලින් හැදලා තියෙන්නේ. ඒ කොටසුත් පරමාණු වලින් හැදලා තියෙන්නේ. පරමාණුත් තවත් කොටස් වලින් හැදලා තියෙන්නේ. එහෙනම් මෙම සයන්ස් කියන විෂය තුල අපිට පිළිසරණක් නැහැ. සොයා ගන්න බෑ මේ ශරීරයේ හැදලා තියෙන පුංචිම ඒකකය මොකක්ද කියලා. සම්මා සම්බුදුරජාණන් වහන්සේ මෙම ශරීරයේ සෑම කොටසක්ම බිඳගෙන ගිහිල්ලා පුංචිම ඒකකය සොයා ගන්නවා. ඒ කියන්නේ ඇස බිඳගෙන ගිහිල්ලා පුංචිම ඒකකය සොයාගත්තා. මේ සෑම ශරීරයේ සෑම තැනක්ම ගිහිල්ලා පුංචිම ඒකකය සොයාගත්තා. හරිම පුදුමයි. කොහෙන් ශරීරයේ බිඳගෙන ගියත් ඒ ලැබෙන පුංචිම ඒකකයේ එකක්. ඒ කියන්නේ ශරීරයේ සෑම තැනක්ම සෑදිලා තියෙන්නේ එකම ඒකකයක් මකින්. එක සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ඒ ප්‍රඥාවට දැන දැක ගන්න ලැබුණා. අන්න ඒ පිළිබඳ ඒ පරමාර්ථ ධර්ම ස්වභාවය පිළිබඳ අවබෝධයක් ලබන්නටයි දැන් අපි සූදානම් වෙන්නේ. සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ශාරීරික සෑම කොටසක්ම බිඳගෙන ගිහිල්ලා ඒ සොයාගත් පුංචිම ඒකකය පිළිබඳ අධ්‍යයනයක් කරන්නටයි දැන් අපි හදන්නේ. මේක බිඳගෙන ගිහිල්ලා සෑම තැනක්ම නිර්මාණය වෙලා තියෙන්නේ එකම එක පොදු ඒකකයකින් බව සම්මා සම්බුදුරන් වහන්සේ දැන දැකගත්තා. මේ ශරීරයේ සෑම කොටසක්
කියන්නේ සෑම කොටසකම පුංචිම ඒකකයේ පොදුයි. ඒ කියන්නේ එහෙනම් මුළු ශරීරයටම පොදු ඒකකයක් තියෙනවා. අනේ පොදු ඒකකය මොකක්ද කියලා අපි දැන් අධ්‍යයනය කරමු. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ මුළු ශරීරයම බිඳගෙන කියලා කෙලවරේදීම යම් කිසි ඒකකයක් කලාපයක් ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේට ඒ ප්‍රඥාවට දැක ගන්නට ලැබෙනවා. ඒ මෙන්න මේ වගේ ස්වභාවය. මේ ස්වභාවය නිකම්ම තියෙන්නේ නෑ, මේක ශක්තියක්, මේක ක්‍රියාවක්. ශක්තියින් සහ ක්‍රියාවක්. මෙන්න මේ ශක්තියින් සහ ක්‍රියාව ගැන හොඳින් අධ්‍යයනය කරන සම්මා සම්බුදුරජාණන් වහන්සේ සොයා ගන්නවා මේ ශක්තියින් තුල එකිනෙකින් වෙනස් වූ ගති ලක්ෂණ හතරක් තියෙන බව. එකිනෙකින් වෙනස් වූ ගති ලක්ෂණ හතරක් තියෙන බව. ඒ ගති ලක්ෂණ වලට සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒ බුද්ධ භාෂිතය අනුව ඒ ගති ලක්ෂණ වලට ගැළපෙන, ඒ ස්වභාව ලක්ෂණ වලට ගැළපෙන නම් යොදාගෙන තියෙනවා. එන සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ මුළු ශරීරයේම සෑදී තිබෙන පුංචිම ඒකකය සොයාගත්තා. ඒකකය සොයාගත්තට පස්සේ ඒ පුංචිම ඒකකය තුල තවත් එකිනෙකින් වෙනස් වූ ස්වභාව ලක්ෂණ සහිත, ගති ලක්ෂණ සහිත ශක්තියින් හතරක් තියෙන බවත් වදාරනවා. සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙම ගති ලක්ෂණ හතරක් තිබුණට මේ ශක්තියින් හතරෙන් එකක් පිටතට ගන්නට බෑ. මේ ශක්තියින් හතරම එකිනෙකට ගිලී එකක් අනෙකා හා ගිලී ਸਰව සම්පූර්ණ මිශ්‍රණයක් විදියටයි මෙම ශක්තියින් හතර ක්‍රියාත්මක වෙන්නේ. ඒක නිකන් තියෙන දෙයක් නෙවෙයි. ඒක ශක්තියක්, ඒක ක්‍රියාව. එහෙනම් මෙන්න මේ ශක්තියින් සහ ක්‍රියාවන් අඩංගු මෙන්න මේ කලාපයට නමක් යොදනවා රූප කලාපයක් කියලා. මේකට නමක් දෙනවා රූප කලාපයක් කියලා. ඒ කියන්නේ මේ රූප කයම ඇදී තිබෙන කුඩාම කලාපය නිසා මේකට කියනවා රූප කලාපයක් කියලා. එහෙනම් අපි දන්නවා මේ වෙනකොට මෙම රූප කලාපය තුල එකිනෙකින් වෙනස් වූ ගති ලක්ෂණ හතරක් තියෙනවා. ගති ලක්ෂණ තුනක් තිබුණා නම් කියන්නේ ඒතර තුන් දෙනෙක් ඉන්නවයි කියලා. ගති ලක්ෂණ හතර දෙනෙක් නිසා එතන හතරක් කියලා කියන සිද්ධ වෙනවා. එහෙනම් මේ ගති ලක්ෂණ කියන්නේ ඒ එක ගති ලක්ෂණයකට අපිට තනි නමක් භාවිතා කරන්න සිද්ධ වෙනවා. එහෙනම් මේ ගති ලක්ෂණ හතරට නම් හතරක් භාවිතා කරනවා. ඒ ගති ලක්ෂණයේ හැසිරෙන ස්වභාවය අනුව. මේ ගති ලක්ෂණ නැත්නම් ස්වභාව ලක්ෂණ කියන එක මේ පරමාර්ථ ධර්ම අධ්‍යයනයේදී අතිශය වැදගත් වචන දෙකක්. ගති ලක්ෂණ නැත්නම් ස්වභාව ලක්ෂණ මේ වචන දෙකේම තේරුම එකයි. අපි හිතමු ස්වභාව ලක්ෂණ කියලා. මේ ස්වභාව ලක්ෂණ කියන මේ වචනේ හරිම වැදගත්. ස්වභාව ලක්ෂණය කියන්නේ එක්තරා පරමාර්ථ ස්වභාවයක්. මිසක් මේ සම්මුතියෙන් අපි කියන මේ වචනේ තිබෙන ස්වභාවයක් නෙවෙයි. මේ පරමාර්ථ ධර්මයේ විස්තර කරන්න සිදු වෙලා තියෙන්නේ සම්මුති වචන අනුසාරයෙන් නිසා ඒක තරමක් පැටලෙලි සාගතයි. මේ ස්වභාව ලක්ෂණ කියන්නේ ක්‍රියාවක්. මේ ස්වභාවය වෙන ක්‍රියාවලියක්. ඒ ක්‍රියාවලිය නිරූපණය කරන්න ඒ ක්‍රියාවලියේ සිදුවෙන ස්වභාවය කියන්නට ඒකට වචනයක් භාවිතා කරනවා. ඒ සඳහා ඒක සම්මුති වචනයක්. ඒ වචනය තුල ඒ ස්වභාව ලක්ෂණය කියන එක නැහැ. ඒක භාවිතා කරන වචනයක් විතරයි. ඒ ස්වභාව ලක්ෂණය තියෙන්නේ ඒ ස්වභාවය තුල. ඒ කියන්නේ ස්වභාව ලක්ෂණයට සම්මුතියක් විදියට අපි වචනයක් දැන් මෙතනට භාවිතා කරනවා. මේ ස්වභාව ලක්ෂණ හතරට සම්මුති වචන හතරක් භාවිතා කරනවා. එතකොට ඒකට ගැළපෙන වචන තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ යොදන්නේ. ස්වභාව ලක්ෂණ හතරයි. ඒ ස්වභාව ලක්ෂණ හතර හැසිරෙන විදියට ඒ ගති ලක්ෂණ අනුව නම් හතරක් දෙනවා. එක ස්වභාව ලක්ෂණයක් තියෙනවා මෙන්න මේ රූප කලාපය ඇතුලේ. ඒක මේ
දැනෙන ස්වභාවයක්. ඒක නමක් නෙවෙයි. ඒක ස්වභාව ලක්ෂණ කියන්නේ නමක් නෙවෙයි, දැනෙන ස්වභාවයක්. ඒක ස්පර්ශ කරන්න ඕනේ ස්වභාවයක්. ඒක මේ වචන වලින් තේරෙන්නේ නැහැ. මෙන්න මේ රූප කලාපේ එක් ස්වභාව ලක්ෂණයක් තියෙනවා. ඒකට කියනවා කර්කශ ස්වභාවය. කර්කශ ස්වභාවය. අනේ කර්කශ ස්වභාවය නිරූපණය කරන්නට සම්මුති වචනයක් අපි භාවිතා කරනවා සම්මා සම්බුදුරජාණන් වහන්සේ පඨවි කියලා. ඒකට කර්කශ ස්වභාවයේ ලක්ෂණයමයි පඨවි කියන්නේ. නැත්නම් මේ පඨවි කියන එකක් රූප කලාපේ ඇතුලේ තියාගෙන ඒකේ කර්කශ ස්වභාවය නැවෙනවා නෙවෙයි. කර්කශ ස්වභාව ලක්ෂණයමයි පඨවි කියන්නේ. ඒ කියන්නේ සම්මුතියේදී පඨවි කියන නම තුලින් ආරූඪ වෙනවා කර්කශ ගති ලක්ෂණ. හැබැයි ඒක මේ වචන වලින් දැනගන්න ස්වභාවයක් නෙමෙයි. මේ ඉන්ද්‍රිය මට්ටමින් මේ පංචේන්ද්‍රිය මට්ටමින් අපි දැනගන්න ඕනි ස්වභාවය. මේ පිළිබඳ හරියටම දැනගන්නේ මේ මනෝද්වාරය මේ පඨවි ස්වභාවය මත. නැත්නම් කර්කශ ස්වභාවය මත ස්පර්ශ වුණාම තමයි. අපි එච්චර ගැඹුරට යන්න අවශ්‍ය නැහැ. දැන් හිතන්න මේ රූප කලාප එකිනෙකින් වෙනස් වූ ස්වභාව ලක්ෂණ හතරකින් සමන්විතයි කියලා. ස්වභාව ලක්ෂණ හතරක් කියන්නේ එතන එකිනෙකින් වෙනස් වූ ශක්ති හතරක් තියෙනවා. ඒ ශක්ති හතර ගැන කතා කරනකොට අපිට වැදගත් වෙන්නේ ඒ ශක්තියේ නම නෙවෙයි, ඒ ශක්තියේ ස්වභාව ලක්ෂණය නැත්නම් ගති ලක්ෂණ. එතකොට මෙහි තිබුණ කර්කශ ස්වභාවය නැත්නම් කර්කශ ගති ලක්ෂණයට නමක් යදුවා පඨවි කියලා. එතකොට මේ පඨවි කියන එක ඔයත් තේරුම් ගන්නට ඕනි තවත් කොටස් වලට නම් කැඩිය නොහැකි බව, වෙන් කළ නොහැකි බව. එහෙනම් මේ අර්ථය පඨවි කියන අර්ථය තවත් කොටස් වලට වෙන් කළ දක්වන්න බැරි නිසා මේක පරම වූ අර්ථයක්. මේකට කියනවා පරමාර්ථයක් කියලා. මේ පඨවි කියන්නේ පරමාර්ථ ධර්මයක්. මේ පඨවි වල තියෙන ස්වභාව ලක්ෂණය තවත් කොටස් වලට බෙදලා දක්වන්නට බෑ. ඒකේ තියෙන්නේ ස්වභාව ලක්ෂණයක් විදිහට ගත් කල්හි කර්කශ ස්වභාවය. දේශනාවේ තියෙනවා මෘදු බව, තද බව, රළු බව ආදී ලක්ෂණ මේ කර්කශ ස්වභාවයටමයි. පඨවි කියලා එකක් රූප කලාපයේ ඇතුළේ ඉඳගෙන ඒ පඨවියෙන් කර්කශ ස්වභාවය දෙනව නෙවෙයි. කර්කශ ස්වභාවයම පඨවිය. ඒ ගැන සිහිපත් කර ගන්නට ඕනේ. අන්න ඒ වගේ මෙතන එකිනෙකින් වෙනස් වූ ස්වභාව ලක්ෂණ හතරක් තියෙනවා. අනිත් ස්වභාව ලක්ෂණය තමයි ඇලෙන, වැగిරෙන, පැතිරෙන ස්වභාව ලක්ෂණ. අන්න ඒකට සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් යොදනවා ආපෝ කියලා. එතකොට ආපෝ කියලා කියන ධර්මතාවයකින් ඇලෙන, වැగిරෙන, පැතිරෙන ස්වභාව ලක්ෂණය ලබා දෙනවා නෙවෙයි. ඇලෙන, වැగిරෙන, පැතිරෙන ස්වභාව ලක්ෂණයම තමයි ආපෝ කියලා කියන්නේ. ඒ වගේ අන්‍ය ධර්ම දෙකක් ගැන සිතන්න. මෙතන තව ධර්ම දෙකක් තියෙනවා. තේජෝ සහ වායෝ කියලා. තේජෝ කියන්නේ උෂ්ණ සීත ස්වභාව ලක්ෂණ. උෂ්ණ සීත ගති ලක්ෂණ. වායෝ කියන්නේ පිම්බෙන, පුම්බන, රුකුල් දෙන ස්වභාව ලක්ෂණ. එහෙනම් දැන් ඔයත් දැනගත්තා මේ අප ශරීරයේ මේ පුංචිම ඒකකයේ වූ රූප කලාපය තුල එකිනෙකින් වෙනස් වූ ස්වභාව ලක්ෂණ හතරක් තියෙනවා කියලා. ඒ ස්වභාව ලක්ෂණ හතරක් තිබිච්ච නිසා ඒකට නම් හතරක් තුනක් වෙන වෙනම. පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියලා. එතකොට මෙහිදී අපි සඳහන් කරන්න ඕනි පඨවි පරමාර්ථ ධර්ම. ඒ කියන්නේ මේ පඨවි කියන ඒ ස්වභාව ලක්ෂණය තවත් මේ කෑලි කොටස් වලට කඩන්නට බෑ. ඒක තමයි මේ කෙලවරටම ඒ දක්වන්න පුළුවන් අධ්‍යයනය. ඊට වඩා දෙයක් නෑ. ආපෝත් එහෙමයි, තේජොත් එහෙමයි, වායොත් එහෙමයි. එහෙනම් අපි කියනවා පඨවි, ආපෝ, තේජෝ, වායෝ පරමාර්ථ ධර්ම. නැත්නම් කියනවා පඨවි, ආපෝ, තේජෝ, වායෝ ධාතු. නැත්නම් කියතයි පඨවි, ආපෝ, තේජෝ, වායෝ රූපයන් කියලා. කියන්නේ පඨවි රූපය කියන්න පුළුවන්, පඨවි පරමාර්ථ ධර්මය කියන්න පුළුවන්, පඨවි ධාතුව කියන්න පුළුවන්. ඔය ආකාරයට නම් හතරම
භාවිතා කරන විදිහට ඔය අත සිහිපත් කරගන්න. එහෙනම් මේ ශරීරයේ හැදිලා තියෙන පුංචි මේකකය රූප කලාපයක්. එකින් වෙනස් වූ ස්වභාව ලක්ෂණ, ගති ලක්ෂණ 4ක් තියෙනවා. එතකොට මේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒ තමන්ගේ කය සෑම තැනක්ම බෙදාගෙන ගිහිල්ලා සොයාගත්තා. මේ ශාරීරිය සෑම තැනක්ම නිර්මාණය වෙලා තියෙන්නේ මෙන්න මේ වගේ රූප කලාප වල එකතුවකින් බව. පුංචි මේකකේ රූප කලාපය එකතුවන්ගෙන් එකතු වීමෙන් තමයි මේ ශරීරය ගොඩනැගිලා තියෙන බව සම්මා සම්බුදුරජාණන් වහන්සේ මනසින් දැන දැක ගත්තා. එක කලාපයකට කියන රූප කලාපයක් කියලා. රූප කලාප වල එකතුවකට කියනවා රූප පිණ්ඩයක් කියලා. එනම් මේ ශරීරය කියන්නේ රූප පිණ්ඩයක්. රූප කලාප වලින් සැකසුණු සටහනක්. ඔයත්තන්ට මතකද අපි මිදි පොකුරේ උදාහරණය ගැන කතා කරනකොට කීවා මිදි පොකුර කියන සංකල්පය, මිදි පොකුර කියන ඒ සම්මුතිය බොරුවක්. ඒක සත්‍ය වශයෙන්ම හමු වෙන දෙයක් නෙවෙයි. නමුත් මිදි ගෙඩිය සත්‍ය වශයෙන්ම හමු වෙනවා කියලා. අන්නේ උදාහරණයත් එක සිතන්න. මෙන්න මේ රූප කලාපය සත්‍ය වශයෙන්ම කතා කළ හැකි ධර්මතාවයක්. ඒ රූප කලාප වලින් සෑදුණු ඒ රූපය සම්පූර්ණ රූපේ නැත්තම් කය එක්තරා සම්මුතියක්. සම්මුතිය බිඳගෙන යනකොට අපිට සම්මුතියේ තිබෙන කය නැති වෙලා කෙලවරේදී හවුවෙන්නේ මේ වගේ පරමාර්ථ ධර්ම ස්වභාවය. අපි ඉදිරියේදී කතා කරනවා මේ පරමාර්ථ ධර්ම වල ස්වභාවය. නමුත් දැනට ඔය ඇත්තෝ මේ මට්ටමින් මතක තියාගන්න. මිහි ඇති නැතිවන බව අපි ඉදිරියේදී කතා කරනවා. දැන් ඒ ගැන කතා කරන්නේ නැහැ. අපි ඉදිරි පාඩම් වලදී කතා කරා. එහෙනම් ඔයාට සිහිපත් කරගන්න අපේ ශරීරයේ හැදිලා තියෙන පුංචි මේකකය රූප කලාපයක්. ඒ ස්වභාව ලක්ෂණ 4කින් සමන්විතයි. ස්වභාව ලක්ෂණ 4ක් තියෙන නිසා ඒ ස්වභාව ලක්ෂණයන්ට හඳුනා දෙන නම් යෙදුවා පඨවි, ආපෝ, තේජෝ, වායෝ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මේ පරමාර්ථ ධර්ම, මේ ප්‍රධාන පරමාර්ථ ධර්ම 4 හටගත් තැන ඒකාන්ත වශයෙන්ම තවත් පරමාර්ථ ධර්ම 4ක් පහළ වෙන වගේ. ඒ කියන්නේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ උපදිනවා සමගම එකිනෙහිම තවත් ධර්මතා, තවත් පරමාර්ථ ධර්ම 4ක් බිහි වෙන වගේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. ඒ පරමාර්ථ ධර්ම 4 නම් වර්ණ, ගන්ධ, රස, ඕජා කියන ඒ පරමාර්ථ ධර්ම 4. එහෙනම් මේ අනුව අපට පෙනී යනවා මෙම රූප කලාපයක් නිර්මාණය වෙලා තියෙන්නේ එකිනෙකින් වෙනස් වූ ස්වභාව ලක්ෂණ සහිත, ගති ලක්ෂණ සහිත පරමාර්ථ ධර්ම 8කින් බව. ප්‍රධාන පරමාර්ථ ධර්ම 4යි. ඒවා උපදිනවත් එක්කම තවත් ධර්මතා 4ක් හට ගන්නවා. ඒ ධර්මතා 4ට පොදුවේ නමක් කියනවා උපාදා රූප කියලා. උපාදා රූප. මේ උපාදා රූප හටගන්නේ සතර මහා භූතයෝ නිසා. සතර මහා භූතයෝ ප්‍රමුඛ කොටගෙන තමයි මේව හටගන්නේ. හැබැයි සතර මහා භූතයෝ හටගත්තට පස්සේ මේ 4 හට ගන්නව නෙවෙයි. මේ සතර මහා භූතයෝ හට ගන්නවා සමගම එකිනෙහිමයි මේ වර්ණ, ගන්ධ, රස, ඕජාත් හටගන්නේ. එතකොට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මොනම හේතුවක් නිසාවත් මේ පඨවි ධාතුව නැත්නම් පඨවි පරමාර්ථ ධර්මයේ විතරක් වෙනමම අපට කොහෙදිවත් හමු වෙන්නේ නැති වගේ. පඨවි ධාතුව යම් තැනක තියෙනවා නම් ඒකාන්ත වශයෙන්ම එතන තවත් ධර්මතා 8ක් තිබෙනවාමයි. ඒ කියන්නේ අපිට කොහෙවත් ගන්ධය විතරක්, ගන්ධ පරමාර්ථ ධර්ම විතරක් හම්බ වෙන්නේ නැහැ. ඒ ගන්ධයත් එක්ක තව පරමාර්ථ ධර්ම 7ක් තියෙනවා. ඒ කියන්නේ මේ 8 දෙනා එකටමයි පවතින්නේ. ඒකයි මේ විශේෂත්වය. මේ 8 දෙනා එකටම පවතින ස්වභාවයක් තමයි තියෙන්නේ. ආපෝ වෙනමම වෙන් කරගන්නත් බෑ. පඨවි වෙනම වෙන් කරගන්නත් බෑ. මේ 4 දෙනා එකක් අනිකා හා ගිලි සර්ව සම්පූර්ණ මිශ්‍රණයක් විදිහට තමයි පවතින්නේ. එකිනෙකින් ඒ ධාතු
වෙන් කර තැබීමේ හැකියාවක් නැහැ. ලෝකයේ පවතින ලෝක ධාතුවේ පවතින කිසිම බලවේගයකට පුළුවන් කමක් නැහැ. කිසිම ධර්මයකට පුළුවන් කමක් නැහැ. මේ රූප කලාපයක් තුල පවතින ධර්මතා වෙන් වශයෙන් තනි වශයෙන් පවත්වන්නට. ඒගොල්ලෝ මේ කලාපය තුල මිශ්‍ර වුණු ක්‍රියාවක් විදිහටමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒ බව අප හොඳින් සිහිපත් කරගත යුතුය. හොඳින් මතක තබා ගත යුතුය. එහෙනම් අප ශරීරයේ සෑදී තිබෙන කුඩාම එකකේ තමයි රූප කලාපයක්. ඒක පරමාර්ථ ධර්ම 8කින් සමන්විතයි. ඒ කිසිම පරමාර්ථ ධර්මයක් තවත් කොටස් වලට බෙදන්නට බෑ. ඒක නිසා තමයි පරම අර්ථ කීවේ. ඊට වඩා අර්ථකථනයක් දෙන්න ක්‍රමයක් නැහැ. පටවිය නම් පටවිය එක වර්ග නැහැ. ඒ පටවියේ තියෙන කරකශ ස්වභාව ලක්ෂණේ ඒ රළු මොලොක් ස්වභාව ලක්ෂණයමයි. ඒකයි බෙදා වෙන් කර දක්වන්න පුළුවන් කමක් නැහැ. එතකොට එහෙනම් දැන් අපි හොඳින් අධ්‍යයනය කළා භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව පරමාර්ථ දේශනාව අනුව මෙම ශාරීරික සකස් වෙලා තියෙන කුඩාම ඒකකයේ කුමක්ද කියන එකවත් මේ පිළිබඳ අධ්‍යයනය කරන අප භාග්‍යවතුන් වහන්සේ සොයා බලනවා මේ තමුන්ගේ ශරීරයේ මේ වර්තමානයේ සකස් වෙලා තියෙන්නේ මේ රූප කලාපයක් මගින් බව. භාග්‍යවතුන් වහන්සේ පසුව සොයනවා අතීතයේ තමාගේ ශරීරයේ තිබුණා නම් අතීතයේ මේ ශරීරය හැදිලා තිබුණේ මේ රූප කලාපයෙන්මද කියන එක. භාග්‍යවතුන් වහන්සේ දැන දැක ගන්නවා ඒ තමන්ගේ ශරීරයේ අතීතයේදී නිර්මාණය වුණේ මේ රූප කලාපවල එකතුවකින් බව. ඒ වගේම භාග්‍යවතුන් වහන්සේ අනාගතයේදී තමන්ගේ ශරීරය නිර්මාණය වෙනවා නම් හැදෙනවා නම් ඒ නිර්මාණය වෙන්නේ ඉගෙන මේ ඊළඟ මොහොතේ කියන අදහස මෙතනදී ගන්නෙ මේ රූප කලාප වලින්මයි කියන එක සම්මා සම්බුදුරජාණන් වහන්සේ නුවණින් දැනගෙන ප්‍රත්‍යක්ෂ කරගන්න. පසුව සම්මා සම්බුදුරජාණන් වහන්සේ අන්‍ය සත්තුන්ගේ ඒ කියන්නේ තමා නොවන අන්‍ය සත්තුත් සැදලා තියෙන මූලිකම ඒකකයේ සොයාගෙන යනකොට ඒ සත්තුත් කාලාත්‍රයේම ත්‍රිකාලයේම කියන වර්තමානයේ අතීතයේ අනාගතයේ ඒ සත්තුත් ඇති වෙන්නේ රූප කලාපයන් එකතු වීමෙන්මයි කියන එක ප්‍රත්‍යක්ෂ කරගන්න. මෙන්න මේ අයුරින් ත්‍රිකාලයේම පහළ වෙන ඇති වෙන සෑම සත්වෙක්ම හටගන්නේ මෙන්න මේ කුඩා ඒකකයක් වන රූප කලාපයකින් බවත් එම රූප කලාපය ශක්තියින් හා ක්‍රියාවෝ බවත් එහි ද්‍රව්‍යමය ස්වභාවයක් නැති බවත්. ද්‍රව්‍යමය ස්වභාවය කියන්නේ මේ අපිට මේ අල්ලන්න ගැටෙන ස්වභාවයක්. අල්ලන කියන්නේ මෙතන මේ රූප සටහනක් තිබෙන ඒ ස්වභාවය නැති බවත්. කියන්නේ අද්‍රව්‍යෝ බවත් මනසින් දැන දැක ගන්න. ඒ අනුව භාග්‍යවතුන් වහන්සේ මේ කාලාත්‍රයේදීම මේ සතුන් නිර්මාණය වෙලා තියෙන්නේ මෙන්න මේ රූප කලාප වලින් බව අපට දැන් සිහිපත් කරන්නට පුළුවන්. රූප කලාපය සම්බන්ධයෙන් තවත් කරුණු දේශනා කරන සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පරමාර්ථ ධර්ම 8කින් එකින් වෙන වූ ස්වභාව ලක්ෂණ 8කින් නැත්නම් පරමාර්ථ ධර්ම 8කින් නැත්නම් ඒ ධාතු 8කින් සමන්වෙච්ච නිසා අපි සම්මා සම්බුදුරේකට තවත් නමක් දේශනා කරනවා සුද්ධාෂ්ටකය කියලා. සුද්ධාෂ්ටකය එන රූප කලාපයට කියන වඩාත් නිවැරදි අර්ථවත් වන අර්ථකථනීය වන වචනයක් තමයි සුද්ධාෂ්ටකය. රූප කලාපය කිව්වත් සුද්ධාෂ්ටකය කිව්වත් අර්ථයෙන් එකමයි. හැබැයි සුද්ධාෂ්ටකය කියන වචනය තුල වඩාත් ගැඹුරු අර්ථයක් ගෙන දෙනවා. රූප කලාපය තනිව ලෝක ධාතුවේ හමු නොවේ. රූප ඇත්තේ සම්මුහ වශයෙන්. එසේ සම්මුහ වශයෙන් රූප පැවතීමට අවම වශයෙන් රූප 8ක් එක් විය යුතුය. එම රූප සමූහයට රූප කලාපයක් කියනු ලැබේ. රූප කලාපයේ ශක්තියින්ය ක්‍රියාවෝය අද්‍රව්‍යයෝය. එහෙනම් මෙන්න මේ ආකාරයේ යම් දැනුමක් මේ අපේ රූප කය මේ සත්වයේ රූප කය සෑදී තිබෙන ආකාරය පිළිබඳ දැන් අපි දැනගත්තා. එන සත්වයේ රූප කය හැදිලා තියෙන
පුංචි මේකකය තමයි ශක්තියින් 8කින් සමන්විත. ඒ කියන්නේ ක්‍රියාව 8කින් සමන්විත. මොකද මතක තියාගන්න ක්‍රියාව ගති ලක්ෂණ යු. ඒ ගති ලක්ෂණ යු කියන්නේ ක්‍රියාවම. ඒ ගති ලක්ෂණ 8කින් සමන්විත රූප කලාපය කලාප වලින් තමයි මුළු මහත් සත්ව ශරීරම නිර්මාණය වෙලා තියෙන්නේ. පසුව සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ අචේතනික ලෝකය ද සචේතනික ලෝකයනේ සත්ව ලෝකය කියන්නේ. සචේතනික ලෝකය කියන්නේ සිත සහිතයි. චේතනාව සහිත නිසා සචේතනික කියවා. ඒ කියන්නේ සිත සහිත කියවා. සචේතනික ලෝකයේ හැදිලා තියෙන මූලිකම ඒකකය රූප කලාපයක් කියලා අපි දැන් දන්නවා. ඒ වගේම සම්මා සම්බුදුරජාණන් වහන්සේ සොයනවා මේ අචේතනික ලෝකයේ මේ ද්‍රව්‍යමය ස්වභාවය අපිට සම්මුතියක් විදිහට පේන මෙම ද්‍රව්‍යමය ස්වභාවය සකස් වෙන්නේ කොහොමද කියලා. භාග්‍යවතුන් වහන්සේ සොයා ගන්නවා. දැනදක ගන්නවා මුළු මහත් ලෝක ධාතුවේම මෙම අචේතනික ද්‍රව්‍යමය ස්වභාවය පවා නිර්මාණය වෙලා තියෙන්නේ රූප කලාපයකින් බව. රූප කලාපවල එකතුවකින් බව. එම රූප කලාප එකතු වෙලා කලාප එකතු වෙලා රූප පින්ඩ හැදිලා පින්ඩ එකතු වෙලා තමයි මෙම රූප සටහන් මේ බාහිරය අපිට දක්නට ලැබෙන සියලුම රූප සටහන් ඇති වෙන්නේ කියන එක භාග්‍යවතුන් වහන්සේ ප්‍රඥාවෙන් දැනදක ගන්නවා. එහෙනම් මේ අනුව මුළු මහත් ලෝක ධාතුවේම සචේතනික හෝ වේවා අචේතනික හෝ වේවා මේ ද්‍රව්‍යමය ස්වභාවය අපිට සම්මුතියක් විදිහට පේන මේ ද්‍රව්‍යමය ස්වභාවය සකස් වෙන්නේ රූප කලාප නැමැති ශක්තියින් සහ ක්‍රියාවන් 8ක එකතුවකින් බව සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් ලෝක ධාතුවේ කොහේ ගිහිල්ලා කොතනින් රූප ස්වභාවයක් අපිට දැක්කට ලැබුණත් එතන කතා කළ හැකි පොදු රූප පරමාර්ථ 8ක් තියෙන බව භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. ඒ අනුව අපි පැහැදිලි කරගත්තා මේ රූප කලාපයක් නිර්මාණය වෙලා තියෙන්නේ පරමාර්ථ ධර්ම 8කින් බව. එන රූප පරමාර්ථ ධර්ම 8ක් තියෙන බව. එන සම්මුතියක් විදිහට මේ පරිබාහිර ලෝකයේ අපිට දක්නට ලැබෙන සියලුම ද්‍රව්‍යමය ස්වභාවයන් බිඳගෙන ගියොත් මේ සම්මුතිය ඇත්තටම තියෙන සම්මුතිය ඇතුළට යනකොට සම්මුතිය බිඳෙනවා සම්මුතිය ඇත්තේ නැහැ. ඒ සම්මුතිය බිඳගෙන යනකොට අපිට කෙලවරේදීම අසු වෙන ධර්මතාවය තමයි පරමාර්ථ ධර්ම කියන්නේ. එහෙනම් අපි ලෝක ධාතුවේ තියෙන ඕනම ද්‍රව්‍යයක් කඩලා කෙලවරටම ගිහිලා අසු වෙන්නේ මෙන්න මේ රූප කලාපයේ කියන ධර්මතාවය. එහෙනම් මේ සම්මුති ලෝකයේ සම්බෙන මේ සෑම දෙයක්ම ගහකොළ හරක බාන වතු පිටි මේ සෑම පොත්පත් මේ සෑම නන්දාලා තියෙන සෑම ස්වභාවයක්ම සම්මුතියක් විදිහට අර්ථකථනය වුණාට එතන ඇත්තට මෙහෙම දෙයක් නැහැ. ඒ සම්මුතිය ඇත්ත ඇති සැටියෙන් බලන්න යනකොට ඒක පුංචි කොටස් වලට කැඩෙනවා. පුංචි කොටස් වලට කැඩිලා කෙලවරීම ඉතුරු වෙන ධර්මතාවය තමයි පරමාර්ථ ධර්ම හේවත් රූප කලාපයක් කියලා කියන්නේ. එහෙනම් අපි පුටුව කියලා එකක් ගත්තොත් අපි කකුල් හතරක් කඩලා අපි ඇඳ ගලවල එක මිටියක් බැඳුත් එක දර මිටියක්. ඒතර පුටුව කියන එක නැහැ. එතකොට අපි ඔය ඔක්කොම ටික කාලලා පිච්චුවොත් දරකොට පිච්චුවොත් දැන් පුටුව ගැන කතන්දරයකුත් නැහැ, දර මිටිය ගැන කතන්දරයකුත් නැහැ. දැන් අලුකොට. එතකොට අර සම්පූර්ණයෙන්ම අර සම්මුති අර්ථකථනය නිතරම වෙනස් වෙනවා. අපි සතෙක් ගත්තොත් අපි නමක් දාමු සතෙකුට අපි කියමු ගවයෙක් ගත්තා කියලා. ඒ ගවයා අපි කියමු මොන හරි නිසා ගවයා මැරිලා කපල එක කොට කර දැම්මට පස්සේ දැන් අපි ගවයා කියන්නේ දැන් අපි කියන්නේ මස් ගොඩක් කියලා. ඊට පස්සේ ඔක සත්තු ආහාරයට අරගෙන නොඑක් විදිහේ ඔය කපුටෝ ආදී වශයෙන් සත්තු ආහාරයටගෙන ඊට පස්සේ ඒ කපුටෝ අසූචි කරාට පස්සේ මලපා කරාට පස්සේ අපි කියන මලපා ගොඩක්. ඒතර අර සම්මුතිය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඒ තියෙන්නේ සත්‍ය වශයෙන්ම පරමාර්ථ ස්වභාවයක් පමණයි. සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන පින්වත් ආනන්දය සම්මුතිය මේ ආකාරයෙන් අසත්‍යක් නොවේ. සම්මුතියත් සත්‍යක්. ඒ සම්මුතිය වශයෙන් පිළිගත්තේන් සම්මුතියත් සත්‍යයක්. ඒ වගේම පින්වත් ආනන්දය පරමාර්ථය සත්‍යයක්. ඒ ධර්ම ස්වභාවයක්. ඒ ස්වභාව ලක්ෂණයෙන් පවතින බැවින් ධර්ම ස්වභාවයක් නැත්නම් ස්වභාව ලක්ෂණ නැත්නම් ගති ලක්ෂණ පවතින බැවින්
පරමාර්ථය සත්‍ය. සම්මුතියත් සත්‍යයක්. පිළිගත්තේ සම්මුතියත් බොරු නෙවෙයි. හැබැයි සම්මුතිය සොයාගෙන ගැඹුරින් සොයාගෙන යනකොට ඒ සම්මුතිය ගිලිහිලා පරමාර්ථ ස්වභාවයකට එනවා. පරමාර්ථ ස්වභාවයේ තියෙන ධර්ම ස්වභාවය. මෙන්න මේ අවස්ථාවේදී සම්මා සම්බුදුරේ දේශනා කරනවා ලෝක ධාතුවේ යම් තාක් පරමාර්ථ ධර්මය ඇද්ද? ලෞකික හෝයවා ලෝකෝත්තර හෝයවා යම් කිසි පරමාර්ථ ධර්ම ස්වභාවයක් ඇද්ද? ඒ ස්වභාව ලක්ෂණෝ ධර්මයයි කියලා. එහෙනම් මේ පරමාර්ථ ධර්මවල ස්වභාව ලක්ෂණයන්ට තමයි ධර්මය කියලා සම්මා සම්බුදුරයා පරමාර්ථ වශයෙන් දේශනා කරන්නේ. අපි රූප කලාපයක පඨවි ඊහි ස්වභාව ලක්ෂණය ගත්තොත් අපි දන්නවා කාර්කශ ස්වභාවය. මෘදු තද ගති. ආදි වශයෙන් ඒ පඨවි ස්වභාව ලක්ෂණය වර්තමානයේ tie ස්වභාව ලක්ෂණයමයි. අතීත පඨවියක් ගත්තත් ඒ ස්වභාව ලක්ෂණයමයි. අනාගත පඨවියක් ගත්තත් ඒ ස්වභාව ලක්ෂණයමයි. මේ පඨවි නැමැති පරමාර්ථ ධර්මයේ ස්වභාව ලක්ෂණය ත්‍රිකාලයේම වෙනස් නොවන වගයි. සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් යම් තාක් පරමාර්ථ ධර්ම තියෙනවා නම් ලෝක ධාතුවේ ඒ පරමාර්ථ ධර්ම වුණ ස්වභාව ලක්ෂණ ගති ලක්ෂණ ධර්මයේයි වදාරනවා. ඒ ධර්ම ස්වභාවය කාලාත්‍රයටම පොදුයි. කාලාත්‍රයේදීම වෙනස් වෙන්නේ නැහැ. අපි අතීතයේ ප්‍රවාහණය සඳහා ගන්නාලද කරත්තයක් අපි දැන් වර්තමානයේ ගමු කාර් එකක් කියලා. ඒක අනාගතයේදී අපි හිතමු අහසින් යන වේගවත් ගුවන් යානයක් කියලා. මේ තුනම මූලික ඒකකය පරමාර්ථ ධර්ම වන ඒ රූප කලාපය. ඒ කියන්නේ බර කරත්තය හැදිලා තියෙන්නේ. කාර් එක හැදිලා තියෙන්නේ. ඒ ගුවන් යානය හැදිලා තියෙන්නේ. ධර්මතාවයක් විදියට ගත්තොත් රූප කලාපවල එකතුව. හැබැයි මේ සම්මුති ස්වභාවයට දීලා තියෙන නම අනුව ඒක රූප සටහන අපි වෙනස් කරගන්නවා. අතීතයේදී බර කරත්තේ වෙච්ච එක දැන් කාර්යය වෙලා අනාගතයේදී අපි හිතමු එක ඒ වගේ ගුවන් යානයක් වගේ වෙයි. බලන්න. හැබැයි ධර්ම ස්වභාවයක් ස්වභාව ලක්ෂණ ගති ලක්ෂණ කතා කරන විදිහට ගති ලක්ෂණ විදිහට කතා කළොත් එහෙම ඒ කරත්තේ හැදිලා තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායු වර්ණ ගන්ධ රස ඕජා එකතුවකින් සෑදුණු රූප කලාප වලින් කාර්යක හැදිලා තියෙන්නේ තියමමයි. ඒ ගුවන් යානය හැදිලා තියෙන්නේ තියමමයි. සම්මුතියෙන් නම් තුනක් භාවිතා කළත් පරමාර්ථ ධර්ම ස්වභාවය එකමයි. මෙන්න මේ සත්‍ය මෙන්න මේ පරමාර්ථ සත්‍ය සම්මා සම්බුදුරයා තමන්ගේ මනසට තමන්ගේ ප්‍රඥාවෙන් මේක ස්පර්ශ කරලා මේක දැන දැක ප්‍රත්‍යක්ෂ කරගන්නවා. නමුත් අපි ලෝකෙට රැවටිලා අපි මේ සම්මුති ස්වභාවයට මේ ආරූඪ වෙච්ච සම්මුති ස්වභාවය සමග ක්‍රියාත්මක වෙමින් ජීවත් වෙමින් මේ ලෝකයේ තුල හැසිරෙනවා. නමුත් මේ සම්මුති ස්වභාවයක් ඇත්ත වශයෙන්ම ක්‍රියාත්මක වුණත් ඒ තියෙන්නේ පරමාර්ථ ධර්ම ස්වභාවයක්ම පමණයි. ඉතින් ලෝකයේ පිළිබඳ අවබෝධය පිණිස මේ සත්‍ය පිළිබඳ අවබෝධය පිණිස අපිට මේ පරමාර්ථ ධර්ම වල ස්වභාව ලක්ෂණය අතිශය වැදගත් වෙනවා. මේ පරමාර්ථ ධර්ම අවබෝධයෙන් තොර වූ සත්‍ය සෙවීමේ මාර්ගයක් නම් නැති තරම්. යම් කෙනෙක් ලෝක අවබෝධයක් ලැබුවාද ඒ තැනට මේ පරමාර්ථ පිළිබඳ යම් මනා අවබෝධයක් තිබෙනවාමයි. අපි සම්මුතියේ සිටින තාක්කල් මේ පරමාර්ථ පිළිබඳ අවබෝධයක් ගන්නට හරිම අමාරුයි. එහෙනම් අපි ධර්මයේ ඉගෙන ගන්නන වශයෙන් අධ්‍යයනය කරන වශයෙන් අපේ මේ ධහමේ තියෙන ධම් දැනුම මේ පරමාර්ථ ධර්ම ස්වභාවයත් සමග ස්පර්ශ කරන්නට අවශ්‍ය වෙනවා. අන්න එතකොට අපිට මේ ලෝකයේ පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගන්නට පුළුවන්. ය නිර්වාණ ධාතුව අධිගමනය කරන්නට අවබෝධ කරන්නට සාක්ෂාත් කරන්නට මහ රුකුලක් වෙනවා. මේ කරුණ තුලින් අප දැනගත්ත මුළු මහත් ලෝක ධාතුවේම
ද්‍රව්‍යමය ස්වභාවය. සචේතනික වූවා අචේතනික වූවා ද්‍රව්‍යමය ස්වභාවය නිර්මාණය වෙලා තියෙන්නේ රූප කලාපවල එකතුවකින් බව. රූප කලාපයක් තනි තනි නොපවතින බවත් ඒවා පින්ද විදියට එකතු වෙලා විශාල වස්තුන් සාධන බවක් අපි දැන් ඉගෙන ගත්තා. ඒ වස්තුන්ගේ කුඩාම ඒකකය රූප කලාපයක් බවත් ඒ රූප කලාපයේ තවත් ප්‍රධාන ධාතුන් හතරකින්ද උපාදා ධාතු හතරකින්ද සමන්විත බව අපි දැන් අවබෝධ කරගත්තා. අප මෙතෙක් වෙලා පරමාර්ථ ධර්ම ස්වභාවය ගැන සාකච්ඡා කරනකොට අපි නිතර භාවිතා කර වචනයක් තිබුණා ලෝක ධාතුව කියලා. අනේ වචනේ පිළිබඳ තුනක් යම් විස්තරයක් කරන්නටයි මේ දැන් සූදානම් වෙන්නේ. මේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මයේ මේ රූපමය ස්වභාවය සකස් වෙච්ච මේ සචේතනික හෝවා අචේතනික හෝවා රූපමය ස්වභාවය සෑදුණු පුංචි මේකකයේ විදිහට අපි සොයාගත්තේ අපි දැනගත්තේ භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව අනුව රූප කලාපය. අන්නේ වගේ එක්තරා විදිහකට අපිට සිතන්නට පුළුවන් මෙම ලෝක ධාතුව කියන එක මෙම මුළු මහත් විශ්වය හැදිලා තියෙන ලොකුම එකකයක් තියෙනවා නම් ඒකට අපිට කියන්න පුළුවන් ලෝක ධාතුවක් කියලා. නිකන් අපිට මේ සම්මුතිය අපි හිතන විදිහ අනුව. ඒ කියන්නේ පුංචි මේකකය රූප කලාපයක් ලොකු මේකකයක් විදිහට ගත්තොත් ලෝක ධාතුවක්. සම්මා සම්බුදුරජාණන් දේශනා කරනවා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ලෝක ධාතුව කියන්නේ එක් සූර්යයකින් එක් සඳකින් ආලෝකවත් කරන 31 භූමිය එක් ලෝක ධාතුවක් හේවත් සක්වලකී කියලා. දැන් මම පෙන්වන්නම් ඔය ඇත්තන්ට පේනවා ඇති මෙන්න මෙතන මේ මැදේ තියෙන මේ ස්වභාවය මෙයා තමයි සූර්යයා. මේ සූර්යයා ළඟට බුද්ධ සිකුරු ආදී විදියට මේ ග්‍රහ මණ්ඩලෙ පිටලා තිබෙනවා. මෙන්න මේක තමයි මේ පෘථුවිය. මේ පෘථුවිය මේ විශාලම ග්‍රහය බ්‍රහස්පති. ඒ බ්‍රහස්පති ඇසුරු කරගෙන ඒ චන්ද්‍රයෝ කීප පළක් වෙන්නවනේ. සෑහෙන චන්ද්‍රය ප්‍රමාණයක් සඳවල් ප්‍රමාණයක් ඒ බ්‍රහස්පතිට තියෙනවා. මේ තියෙන අපේ එක සඳයි මේ පෘථුවිය. එතකොට මෙතන ඉඳන් අපේ සෞර ග්‍රහ මණ්ඩලය මෙන්න මේ ඈතට දක්වා විහිදුවා. එතකොට මෙන්න මේ සියලුම ග්‍රහයන් ආලෝකමත් කරන්නේ මෙන්න මේ සූර්යයා. එතකොට මෙතනදී අපිට මේ වර්තමානයේ යම් සංකල්පයක් හදා ගන්න පුළුවන්. මෙන්න මේ සාමාන්‍යයෙන් අප දන්නා සෞර ග්‍රහ මණ්ඩලය එක් ලෝක ධාතුවක් කියලා. ඒක නිකන් තරමතියක් විතර. සම්මා සම්බුදුර දේශනා කරන්නේ නම් එක් සූර්යයෙකුගෙන් එක් සඳකින් ආලෝකවත් කරන 31 භූමිය එක් ලෝක ධාතුවක් හේවත් සක්වලක් කියලා. අපි 31 භූමිය ගැන ඉදිරියේදී කතා කරමු. ඔයාලා මේ වෙනකොට දන්නවා 31 භූමිය පිළිබඳ යම් කරුණු අපි දන්නවා. සත්‍යෝ ජීවත් වෙන ස්ථාන තලයන් 31ක් මේ ලෝක ධාතුවේ හම්බ වෙනවා. එහෙනම් අපිට කියන්නට පුළුවන් පෘථුවියේ මධ්‍ය ලක්ෂයේ ඉඳලා මේ තල පෘථුවියෙන් ඉවතට පැතිරී යන බව. තල. පෘථුවිය ආශ්‍රය කරගෙන තියෙනවා මෙම තල 31කින් බොහෝ දුරට 5ක්. සාමාන්‍යයෙන් 5ක් කියලා කියන්නට පුළුවන්. සතර අපා සමනුෂ්‍ය ලෝකේ. අපි ඉදිරියේදී කතා වෙනවා. නමුත් අපිට ඇත්තටම අපේ ඉන්ද්‍රියට ගෝචර වෙන්නේ තල දෙකයි. මනුෂ්‍ය තලය මිනිස් වාසය කරන තලයත් තිරිසන් වාසය කරන තලයත් විතරයි. ඒ අපිට දක්නට ලැබෙන්නේ තිරිසන් සත්තුනුත් මනුෂ්‍යත් විතරයි. අපිට പ്രേත කොට්ටාස ඒ සතර අපාවි මේ නිරේ සිටින සත්තුයි പ്രേතයන් අසුරයන් වගේ සත්තුයි අපිට
දර්ශනීය වෙන්නේ නැහැ අපේ ඉන්ද්‍රිය ගෝචර නැහැ. ඔහොම දර්ශනීය වෙන්නට ඒ වගේම මේ දිව්‍ය ලෝක තියෙනවා 6ක්. තුර සතර අපා එතන තල 4යි. මනුෂ්‍ය ලෝකය 5යි. දිව්‍ය ලෝක 6යි. එතකොට එතන තියෙනවා 11 තලයක්. ඒ 11 තලෙට කියනවා කාම භූමිය කියලා. ඊට පස්සේ කාම භූමියට ඉහළින් තියෙනවා තවත් භූමි 16කින් සමන්විත රූපාවචර භූමිය. ඒ කියන්නේ බ්‍රහ්ම ලෝක 16ක් තියෙනවා. රූපාවචර භූමිය අසුරු කරගෙන. එතකොට තවත් අරූපාවචර බ්‍රහ්ම ලෝක තල 4ක් තියෙනවා. භවග්‍රේ කියන්නේ කෙලවරේම. එතකොට මුළු තල සියල්ලම තල 31ක් කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. අපි ඉදිරියේදී ඒ ගැන පුංචි පාඩමක් කරනවා. ඒක නිසා අපි මෙතන කතා කරන්නේ ලෝක ධාතුව කියන සංකල්පය පිළිබඳව. එහෙනම් ලෝක ධාතුවක් කියන්නේ මේ සප්තතල 31කින් සමන්විතව භූමි ප්‍රමාණය කියලා හිතන්න. එතකොට මෙන්න මේ ලෝක ධාතු එකතු වෙලා තමයි මුළු මහත් මේ විශ්වයම නිර්මාණය වෙන්නේ. සාමාන්‍යයෙන් මේ විශ්වය කියන වචනය මේ ත්‍රිපිටක ධර්ම තුල නැහැ. ත්‍රිපිටක ධර්ම තුල තියෙන ලෝක ධාතුව කියන වචනය නැත්නම් සක්වල කියන වචනය. මම මෙතන විශ්වය කියලා අදහස් කරේ මේ සියල්ලම කියන අදහස ඒ සියල්ලම සකස් වෙලා තියෙන. එතකොට මේ ලෝක ධාතුන් වල එකතුයි. તો ලෝක ධාතු වල කියලා ගන්න පුළුවන් මේ විශ්වය හැදලා තියෙන ලොකුම එකකය. සාමාන්‍යයෙන් අපිට හිතන්නට පුළුවන්. චුම්බක රූප කලාපයක්. ඒතර ලෝක ධාතුව තමයි ලොකුම ඒකකය. ඒතර ලෝක ධාතු 1000ක් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. සහස්‍රී ලෝක ධාතු එකක් කියලා. ලෝක ධාතු 1000ක් සහස්‍රී ධාතු එකයි. ඒකට කියන නමක් ශූලනී ලෝක ධාතුව කියලා. සහස්‍රී ලෝක ධාතු 1000ක් ද්විසහස්‍රී ලෝක ධාතුවක් කියලා කියන. ඒකට කියන මධ්‍යම ලෝක ධාතුව කියලා. ඊට පස්සේ මධ්‍යම ලෝක ධාතු 1000ක් ත්‍රිසහස්‍රී ලෝක ධාතු එකක් කියලා ගෞතමයන් වහන්සේ භාගතුන් වහන්සේ දේශනා කරනවා. ඒකට කියන මහා ශාස්ත්‍රීය ලෝක ධාතුව. කොහොම වුණත් මෙතනදී අපිට අවබෝධ කරගන්න ඕනේ ලෝක ධාතුව කියන එක. එහෙනම් අනන්තවත් වූ ලෝක ධාතුන් වලින් තමයි මේ මහත් මුළු විශ්ව ස්වභාවයම නිර්මාණය වෙලා තියෙන්නේ. අනන්තවත් ලෝක ධාතුන් කියන. ලෝක ධාතුව කියන එක එතකොට යම් ඒකකයක් විදිහට අපට සිතන්නට පුළුවන්. ලෝක ධාතු 1000ක් සහස්‍රී ලෝක ධාතු 1යි සහස්‍රී ලෝක ධාතු 1000ක් ද්විසහස්‍රී ලෝක ධාතු 1යි ද්විසහස්‍රී ලෝක ධාතු 1000ක් ත්‍රිසහස්‍රී ලෝක ධාතු 1යි. එතකොට මේ රූපසටහනෙන් සටහන් වෙනවා මේ ලෝක ධාතු පැතිරලා තියෙන ආකාරය. ලෝක ධාතු පිළිබඳ අපි තවදුරටත් අධ්‍යයනය කරන්න කතා කරන්න යන්නේ නැහැ. සිහිපත් කර ගන්නට ඕනි. ලෝක ධාතුවක් කියන්නේ 31 සත්ත්ව තල 31කින් සමන්විත වුණු භූමි ස්වභාවයක් කියලා. එක් සූර්යයෙකුගිනු එක් සඳකිනු ආලෝකවත් කරන 31 භූමිය එක් ලෝක ධාතුවක් කියලා සිහිපත් කරගන්න මතකයේ තබා ගන්න. එතකොට මෙතන අපි අර සාමාන්‍යයෙන් අප දන්න සෞරග්‍රහ මණ්ඩලය කියලා කිව්වේ නිකන් අර දැනට තියෙන තොරතුරක් මත අපේ කරුණු රඳවා ගන්න සිහිපත් කර ගන්න මිසක්කා එය සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරපු දෙයක් නෙවෙයි. අපි අර දැනට තියෙන දැනුමත් අනුසාරයෙන් අසුරු කරගෙන මේක මතක තියාගන්න උපකාරක ධාතුවක් විදිහට පමණක් සිහිපත් කරගන්නේ ස්වභාවය. අනන්තවත් සක්වලවල් අඩංගු ලෝක ස්වභාවයක් තමයි මේ ඔබට දක්නට ලැබෙන්නේ. පරිගණකයක් ඇසුරින් නිර්මාණය කරන ලද අපි එක සක්වලකට පාතබමු පියනගමු හිමින් සැරේ මේ ආකාරයෙන් එක සක්වලකට එක සක්වලකට අයිති සූර්යයෙක් ඔබ සිහිපත් කරගන්න. මෙන් මෙවන් වූ මහා අවකාශයක තමයි අප මේ පුංචි කාලයක් ඊ타ත්ම පොඩි කාලයක් ජීවත් වෙන්නේ. අනන්තවත් වූ
අවකාශයක් සහිත භූමි ප්‍රදේශයකයි මෙන්න මේ පරමාර්ථ ධර්මය පහළ වෙන්නේ. මේ සක්වලවල් විශාල අනන්ත ප්‍රමාණයක් තිබෙනවා.